ඈ? උඹ වැල බල බල ඉඳපන්. එතකොට ඔක්කොම හරියයි. වටේ ගිහින් ආවත් මට කමක් නෑ. කැටේ පුරවන් ආවත් මට කමක් නෑ. රැල්ලට අක්කිල එක්ක යාළු වෙන්න යන්න එපා. හේතුව ගේ අතු ගාලා ඇවිල්ලා කියන්නම්. කුසල් මෙන්ඩිස්ද? චරිත් අසලංකද? පියුමි හංසමාලි. මොකද්ද කිව්වේ? බැට්මෑන්. ඒ නිසා මට ලෝකය බේරගන්න යන්න ඕන. සදුනි, ඔයා වටේ යන්න එපා. හරිද බබා? ටහිකේ මේක නම් පට්ට. EGB වගේ. මට බඳින්න බෑ දැන්. තාම 27යි නේ බං. තාම 27යි නේ බං. සර් මිනිස්සු කියනවා නයිට් ෂිෆ්ට් කරද්දි ඉක්මනට වයසට යනවා කියලා. මොන බොරුද? සර්ට වයස කීයද? මට 26යි. අනේ මන්ද මේ කරන දේවල්. Oh, I don't know what she's doing. Level tech කරලා ජොබ් නෑ කියනවා නම් කනට දෙකක් ගහලා මාව පෙන්නපන්. එක බූලියයි 20000යි. උඹ වාහනේ පදිනකොට එකපාරටම නාකි සීයෙකුයි ලස්සන කෙල්ලෙකුයි පාරට පැන්නොත් උඹ මොකද කරන්නේ? ගුණේ මම කෙලින්ම නාකියව යට කරගෙන ගිහින් කෙල්ලව බේර ගන්නවා. කවුද දන්නේ ඒ නාකි පඩත්තලයා වනචරයෙක්ද කියලා? තෝ වගේ මෝඩ අපි දැනි කොළඹ ගාලු මුවදොර ඉන්නේ. හරි මාතල්.